मैथ इतिहास वडियम रट बगपतल विद्य हिकला नय अरगन तीन दिदास पालवीं पासी राणिल मैत्री सजित युगे इतोट दिदास दुलाहिगत नय दाई पैकेज तमती एक खापीरण दिदास बिसी दिखट दिदास इकोलाहिगत नय गियावृद्धि खापीरण एव तमय दंगी मे हिलाती एमनम दिदास पालवीं पासी तमय अन्य विद्य रट हिकरण विद्यट वरीपुरमणायरम तीन इतोट एव कल कोई काल दिदास विसीपाही पासी दिदास विसीपहा दिदास विसीहाय दिदास विसीहत की तात्ति भयानकाय इतोट मे गिवंड तीन नाय मीटवड़ा वैडिवेनवा दंगे वंड तीन नाय गिवंड तुवेनवा ये वत्तवेनवा मे उम दिपत्ति मेकून मुखदेन मेक सुनामी अक्वा तत्व पदना दंग ईलंगट दंग आय मे मत की दुट हि तेलपोलिंग टीका अडूना पोडक्ट टीका पोलिंग अडूलामकंत्री कुत्तेनमी नीद तेलगा हल्ला मिनीसुंड दोक बैंक लोक आहार वेडसटान इवा वेडसटाम बोलिंग आयतन बोलिंग दपवागे हटवा किलवगन तीन सह किलच हटवा लोट दिलिंद सहन यटते आधार यटते यम एम आधार दिन ये आधार कलीन दुनि राजे हर दंग अन्नी गुल्लू तीन अकड़ा तीनवा रजे हर इव नो दिंड दंग केलीम विन अपेकूर्त कल्लावा इलांड पुलवाम पुरावसी कुट इलांड पुलवाम आंड हर दिंड कैमतीने अटीतम चूर्णेमो दिदाते कौद जनाधिपति मैत्री अगमति राणिल नियोजनाक सजित कौद अमति रिसबद्दुद्दीन रिसबद्दुद्दीन मुस्लिम आगम इस्लाम जॉन्स्टन सिंगल आगम कथोलिक मे आंड दिखे मराठे राज्य नायकिया सिंगल बौद्ध गहिलट आगम भेदया जाति भेदया पक्ष भेदया मे मुकुद भेदती ने भेद निगमी कालगाकान कट्ट मुखद अंबानक कट्ट अंबानक के लिंग विला अपि पालनी अटते केटी कालिया कट्ट कंड विला एक अपि कालिंग कीलती अंत मे मद की मक जनता कौद भुक्ति पास मुंगल्ला को अट पैन ओ मैकिया उदाहरण अर्जुन महेन्द्रम के अन्नी साजे निलदार केपी के अन्नी कुमर पद्मनाथन कोटि संविधानी जात्यंतर नायक प्रभाकर प्रभाकर पास कोटि नायक मे उन्न कौद प्रबल केपी ओ एच्चर प्रबल केपी डायस्पोरा हरह लोकपुरा गर करग्गगा इन्नकोट कुदलगन लंकावट गेन पुलुवं उनानम ऐ महेंद्रं गेन बेरी हाँ देंगे थी रानी लोकाट पुलुवं निहोंदरम गेन यालुवान केपी गे अनपिलिपदपु कोटी सामाजिको अदता थीरबत खानवा अनदुन्नु केपी अदता सपविदिनवा एवेनुवें केपी बारी तिमुनु नव सल्ली रत्तरं एवट मुकदुनी रत्तरं रासक नेद्द रासक तीनो मतक तियागंड लोके मुन तूत कुडिय हित्यात अल्लांड पुलुवां अल्लांड पुलुवां अल्लनम नित्यान कुलु दन्वां किस हारी एमनं पादिल एमनं देम उन्न क्रम दिकात मंकुव सल्ली होईन दम्मी क्रम दिकटम सल्ली इन वारात डोलरुत तेनो अद वीवेट मुकद्दिला तीनी हम एक नगेगनेटे खंड हिगिया साकच्चाभिनवा इतकोट एम हिगिया साकच्चा क्रद्दी खंड नीला साकच्चा क्रद्दी सियल बड़मील इहल यदि वीवल विलमील विरा पहालवा पहाल बेटीनवा हेम विन्नी कोहम द मई नमर वील की नमा वी मिलदी गंड साली बैंक उदय साली इवा साली देने साली लबेकी बलागण ये बैंक हेडल करना हसल होना मापरिमाण मोल हिमियो योड़ेगोलू हसल होना ये मन मुखोट दंडवा दम्मी की कऊद एमति की अकोड़ मे ना हालमापिया क्रियात्मक हट पालनी का मे महाबैंक अतुल सियलू राज्य बहंदाकारी मे सियाल बारवी कऊद रटे जनाधिपति मुदल रटे जनाधिपति एम जनाधिपति बेलिदी तीन अग्गं
කැබිනට් මණ්ඩලයට කොන්ද කෙලින් තියන තීන්දුවක් ගන්න බැරිද? ගොවියගේ වී ටික මිලදී ගැනීමට අදාළ මුදල් ටික වින්කරන්න අයි කොන්ද කෙලින් තියන තීන්දුවක් ගන්න බැරි. එහෙමනම් දැන් මේ මොකද්ද කරන්නේ? වෙන මොකක්වත් නෙමෙයි. ආණ්ඩුව වී මිලදී ගන්නේ නැහැ. මේක ඇතුලේ දැන් ගොවියගේ වී ටික රුපියල් 80ට ඉල්ලනවා සමාජතම් වල. සමාජතම් වල 90ට ඉල්ලනවා. තුට්ටු දෙකට ගොවියගේ වී ටික දෙන්න සිද්ධලා තියෙනවා ගොවියට. තමුන්නාන්සලාට අපි මතක් කරනවා වී කිලෝ එකක් නිෂ්පාදනය කරන්න රුපියල් 150කට වැඩි මුදලක් ගොවියට පිළිවෙලක් යනවා. ගොවියගේ මාංශයත් එක්ක දරුවාට පස්සේ. ඒනොර ඒ ගොවියා රුපියල් 80ට 90ට වී කිලෝ එකක් ගොවියට විකුණන්න සිද්ධ වුණාට පස්සේ. ඒ ගොවියා නැවත බගාපත් එක්ක රැඳෙයිද? දැන් මේක ඇතුලේ මොකද්ද සිද්ධ වෙන්නේ? අන්නර මහ පරිමාණ මෝල් ලිමියුටික මේ වෙනකොට වී ටික ඔක්කොම ගොඩ ගහ ගන්නවා, ගබඩා කර ගන්නවා. ගබඩා කරගෙන කරගෙන ඉවරුනෙන් පස්සේ ගොවිය ළඟ වී ඉවරුනෙන් පස්සේ මේගොල්ලෝ මොකක්ද ඊළඟට කරන්නේ? වී මාකට් එක උස්සනවා. වී මාකට් එක උස්සලා එකට ගැලපෙන විදිහට හාල් මාකට් එක උස්සනවා. මේ තත්ත්වය තුළ හාල් කිලෝ රුපියල් 300 යට ගියොත් එහෙම පුදු වෙන්න කාරණයක් නෙමෙයි. දැන් මේකට මූණ දෙන්න ආණ්ඩුව සතුව තියෙනවද වී සංචිත? නැහැ. වී සංචිත නැහැ. මොකක්වත් නැහැ. එහෙමනම් ඒ තත්ත්වය තුළ ආණ්ඩුව කොහොමද මූණ දෙන්නේ? මෙතන පහදුලොම මේ දෙගොල්ලගේ අවබෝධය ඇතුළේ මේ වෙන ගසාකෑමක් කරන්නේ. මේකත් එක්ක අරගොල්ලන්ට ඔළුව උස්සන්න ඉඩ කඩ හදලා තියෙනවා. දැන් වීවල මිල අඩු වෙනකොට හාල් වල මිල අඩු වෙන්න ඕනි. තාම අඩු වෙනවද? අඩු වෙන්නේ නැහැ. දැන් වී කිලෝක අඬ නිකවලටි ගොවි ජනතාව මට කිව්වේ මං ගියාට පස්සේ වී කිලෝක රුපියල් 80ට ඉල්ලුවා. ඉංග්‍රීසි මිටි රුපියල් 90ට ගත්ත ගොවිගේ වී. ඒ ගොවියමයි කිව්වේ මේ මාධ්‍යවලත් ගියා මං ගියපු විස්තර. එතකොට දැන් රුපියල් 80ට රුපියල් 90ට වී කිලෝක ගන්නකොට එමන හාල් කිලෝ කඩු වෙන්න එපායි. හාල් කිලෝ රුපියල් 200 මෙහාට අඩු වෙන්න උනානි. අඩු වෙන්නේ නැණි. එතකොට වී වලින් නෙමෙයි ද හාල් ලගන්නේ. දැන් මොකද්ද මේකෙන් කරන්නේ? දැන් මේ තක්කඩි ආඳු කරන වැඩේ මොකද්ද වෙන්නේ? ඒක පැත්තකින් ගොවිය මං කොල්ල කනවා. අනිත් පැත්තෙන් පාරිභෝගික මං කොල්ල කනවා. තුට්ටු දෙකේ ගොවියගෙන් වී ටික ගන්නවා. ගිනි ගනම් වලට පාරිභෝගිකට හාල් විකුණනවා. ගොවියයි පාරිභෝගිකයි දෙගොල්ලම ආරක්ෂා කරන එක ආණ්ඩුව කරන්න ඕනේ. ඒ වගේම තේ බගා කරන ගොවිය තමුන්නාන්සලා. පොර ප්‍රශ්න අනම්මන ඔක්කොම එක්ක දැන් මොකද්ද උනේ පොගේ දවස්වල? දලු දලු එන ප්‍රමාණය අඩු වුණා. දල්ල බාල වුණා. කොටිම ගත්තොත් දලු හොඳ දලු ආවෙ නෑ. බර අඩු වුණා. හොඳට වර්ධනය වුණේ නෑ. ගහ බාල වුණා. ගහ දුර්වල වුණා. මේ සියල්ලත් එක්ක අද හැම ගොවියෙක්ම හැම පාර්ශ්වයකටම අදාළ ගොවියෝ මේ වෙනකොට බරපතල ප්‍රශ්නයකට මුහුණ දීලා තිබෙනවා. එහෙමනම් මෙන්න මේකත් එක්ක අපි තමුන්නාන්සලාට කියනවා මේ වෙනකොට රටේ ප්‍රශ්න නැහොතියක් මේ තක්කඩි ආණ්ඩුව නිර්මාණය කරලා තියෙනවා. මේ ප්‍රශ්න බේර ගැනීම සඳහා මේ ආණ්ඩුවට විසඳුම් නැහැ. මේ ආණ්ඩුවට වඩා මැදිහත් වෙන්න පුළුවන් කමක් නැහැ. මැදිහත් වෙන්නෙත් නැහැ. ඒ නිසා මොකද්ද කළ යුත්තේ? මේ ආණ්ඩුව ගෙදර යන්න ඕනි. කරුණා කරලා මේ රටේ ජනතාවට අලුත් ජනවරමකට ඉඩකඩ හදන්න ඕනි. මැතිවරණයකට යන්න ඕනි. අපි ආණ්ඩුවට බල කරලා කියනවා කරුණා කරලා මැතිවරණයකට යන්න.